කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ඔයගොල්ලෝ ගාවට ආවා. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මම පාවිච්චි කරන The Ordinary කියන බ්‍රෑන්ඩ් එකේ සියලුම ප්‍රොඩක්ට්ස් ගැන. මොකද ගොඩාක් දෙනෙක් ගොඩක් ප්‍රශ්න අහනවා මේ බ්‍රෑන්ඩ් එකේ ප්‍රොඩක්ට් සම්බන්ධයෙන්. ඉතින් මම හිතුවා මම පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් මොනවාද? මේ වලින් මට ලැබිච්ච වාසි ප්‍රයෝජන මොනවාද කියලා ඔයගොල්ලෝව දැනුවත් කරන්න. එහෙනම් ගිහින් බලමු මොනවාද මේ විස්තර කියලා. එහෙනම් බලමු මොනවාද මේ නිෂ්පාදනයන් කියලා. ඉස්සෙල්ලා මම පෙන්නන්නේ මගේ ආසම නිෂ්පාදනය. මේ ඇවිල්ලා The Ordinary brand එකේ එන niacinamide 10% plus zinc 1% කියන සීරම් එක. ඉතින් මම කලින් වීඩියෝ එකකුත් කරා මේ නිෂ්පාදනය සම්බන්ධව මේකේ සම්පූර්ණ විස්තර. ඒකේ මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් මේ niacinamide සීරම් එකෙන් ඇත්තටම වෙන්නේ අපේ හැමේ තියෙන ඔයිල් නිෂ්පාදනය නැත්නම් sebum ඔයිල් නිෂ්පාදනය පාලනය කරලා අපේ pores enlarge pores තියෙනවා ඒව අඩු කරන්න අපිට උදව් වෙනවා. ඒත් එක්කම ඇක්නි පාලනය කරන්නත් niacinamide සීරම් එක ගොඩාක් උදව් වුණා. මේ එක්කම මට මේකෙන් ස්කින් ලයිට්නින් එකක් පවා සුදු වුණා. ගොඩාක් ලොකු ස්කින් ලයිට්නින් එකක් නෙවෙයි. මම ඉස්සරහට කියන්නම් ස්කින් ලයිට්නින් වලට මොනවද මම පාවිච්චි කරපු සීරම් කියලා. හැබැයි niacinamide සීරම් එක ගොඩාක් මට උදව් වුණේ මගේ ඇක්නි පාලනය කරන්න. ඒත් එක්කම පිම්පල් පාලනය කරන්න. මොකද මට කාලෙන් කාලට සාමාන්‍ය පීරියඩ් එක කිට්ටු වෙනකොට ගොඩාක් ඔයිලි ෆුඩ් කෑවම මේ වගේ දේවල් වෙනකොට ඇක්නි එකක් දෙකක් එන්න බලනවා. හැබැයි ඉස්සර මට නිතර ඇක්නීස් එන්න ගත්තා. ඉතින් niacinamide සීරම් එක ඇත්තටම ගන්න ගත්තට පස්සේ අර ඉඳලා හිටලා එන එකක් දෙකක් වුණත් එන එක බොහෝම අඩු වෙලා තියෙන ප්‍රතිශතයක් විදියට ගත්තම. ඉතින් මම මේ මුළු රේන්ජ් එකේම මම ගොඩාක් ආස වෙන්නේ මෙන්න මේ niacinamide සීරම් එකට. ඒත් එක්කම දෙවෙනි නිෂ්පාදනයේ විදියට මම පෙන්නන්න යන්නේ මෙන්න මේක. මේ ඇවිල්ලා glycolic acid toner එක. මේක glycolic acid 7% toning solution එක කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක ගැනත් මම පහුගිය දවසක වීඩියෝ එකක් කරා ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරයක්. ඉතින් මෙන්න මේ glycolic acid toner එක ඇත්තටම මට ගොඩාක් උදව් වුණා මගේ ස්කින් එකේ ඔයිල් බැලන්ස් කරන්න. මොකද කොච්චර ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරත් මෙන්න මේ හැමෙන් නිෂ්පාදනය වෙන ඔයිල් ප්‍රමාණය කන්ට්‍රෝල් වෙන්නේ නැතිකොට ගොඩක් වෙලාවට white heads සහ pimples acne වගේ දේවල් එන්න තියෙන අවකාශය වැඩි. හැබැයි glycolic acid toner එක මම පාවිච්චි කරන්න ගත්ත දවසේ ඉඳන් මගේ ස්කින් එකේ ටෙක්ස්චර් එකත් අතරම ගොඩාක් ස්මූත්. මොකද ඒක කෙමිකල් පීලින් ඔෆ් එකක් වගේ සිද්ධ වෙන හින්දා එක්ස්ෆෝලියේට් එකත් හරියට වෙනවා. මැරුණු සෛල එකතු වෙන්නේ නැහැ. ඉතින් ස්කින් ටෙක්ස්චර් එක හරිම ස්මූත්. ඒත් එක්කම ගොඩාක් ඔයිල් නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා. ඉස්සර ගොඩාක් ඔයිලි මගේ T zone එක. හැබැයි දැන් එහෙම නැහැ. මම glycolic acid toner එක පාවිච්චි කරන්න ගත්තට පස්සේ. ඉතින් මේක රාත්‍රී කාලයට තමයි මම පාවිච්චි කරන්නේ cotton pad එකක් ආධාරයෙන්. මම සාමාන්‍යයෙන් මගේ රූටීන් එක වෙන්නේ මම glycolic acid toner එක පාවිච්චි කරලා ඊට පස්සේ ඒක සම්පූර්ණයෙන් වේලුණාට පස්සේ niacinamide serum එක ගන්නවා. සාමාන්‍යයෙන් මේ නිෂ්පාදනයන් දෙකම එකට පාවිච්චි කරනවා නම් ඇත්තටම acne තියෙන කෙනෙක්ට ගොඩාක් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඊළඟට මම තවත් ආස නිෂ්පාදනයක් තමයි මෙන්න මේ caffeine solution කියන සීරම් එක. ඉතින් මම මේක ඇත්තටම ළඟදි පාවිච්චි කරන්න ගත්ත නිෂ්පාදනයක්. මේක ඇවිල්ලා caffeine solution 5% කියන එක. මේකේ අන්තර්ගතය වෙන්නේ සාමාන්‍යයෙන් green tea වල extract එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩාක් හොඳ නිෂ්පාදනයක් eye under eyes වලට. මම notice කරපු දෙයක් ඇවිල්ලා මම හැමදාම රැට මේකෙන් drops දෙකක් විතර හොඳට මගේ under eye area එකට ගාලා massage කරනවා. ඉතින් ඇත්තටම මම notice කරපු දේ ඇවිල්ලා ගොඩාක් හොඳට hydrate වෙනවා. ඒත් එක්කම wrinkles වගේ දේවල් එන්න බලනවා නම් අන්න ඒව අඩු කරගන්න පුළුවන්. මේක ඇත්තටම ගොඩාක් හොඳයි under eye lightening වලට. ගොඩාක් dark under eye circles තියෙනවා නම් ඔයාට මෙන්න මේ නිෂ්පාදනය පාවිච්චි කරොත් ඔයාලට පුළුවන් ඔයාගේ dark circles නැති කරගන්න. ඒත් එක්කම puffy eyes තියෙනවා නම් eye bags තියෙනවා නම් මෙන්න මේ දේවල් වලටත් ඉතාමත්ම හොඳ නිෂ්පාදනයක් තමයි මෙන්න මේ caffeine solution කියලා කියන්නේ. ඊළඟට හැම පැහැපත් කරගන්න මට ගොඩාක් උදව් වෙච්ච තවත් නිෂ්පාදනයක් තමයි මෙන්න මේ alpha arbutin කියන්නේ. සාමාන්‍යයෙන් alpha arbutin කියන්නේ හැම පැහැපත් කරගන්න තියෙන හොඳ ingredient එකක්. ඒක දැන් ගොඩාක් beauty නිෂ්පාදනයන් වල නැත්නම් රූපලාවන්‍ය නිෂ්පාදනයන් වල එකතු කරලා තියෙන නිෂ්පාදනයක්. ඉතින් මේ ඇවිල්ලා alpha arbutin 2% plus HA කියන එක. ඉතින් මේක හදලා තියෙන ගොඩක් bearberry, cranberry, blueberry වගේ berries වල extract එකෙන් තමයි හදලා තියෙන්නේ. ඉතින් අපේ හැම පැහැපත් කරගන්න ගොඩාක් හොඳ සීරම් එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් acne තියෙන කෙනෙක්ට නැති කෙනෙක්ට dry skin එකක් තියෙන කෙනෙක්ට ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් oily skin එකක් acne තියෙන කෙනෙක් නම් ඕනම
කෙනෙක්ට පුළුවන් glycolic acid tone එක පාවිච්චි කරලා ඊට පස්සේ niacinamide serum එක පාවිච්චි කරලා මේ දෙක සම්පූර්ණයෙන්ම වේලුණාට පස්සේ alpha arbutin serum එක රාත්‍රී කාලයට ආලේප කරන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ තවත් මම ආස නිෂ්පාදනයක් තමයි මේ. ගොඩාක් ආස නිෂ්පාදනයක් තමයි මේ ඇවිල්ලා AHA 30% BHA 2% peeling solution mask එක. ඉතින් මම ගොඩාක් ආස නිෂ්පාදනයක් මම පහුගිය දවසක ඇත්තට මේක ගැන වීඩියෝ එකක් පවා කරා. ඉතින් මේ නිෂ්පාදනය හදලා තියෙන්නේ ඇත්තටම mainly acids දෙකක් එකතු කරලා glycolic acid සහ salicylic acids කියන ඒ acid දෙක තමයි main key ingredients දෙක විදිහට තියෙන්නේ. ඉතින් glycolic acid එකෙන් අපේ මතු පිටලයක අයින් කරලා හොඳට exfoliate කරන එකට අමතරව salicylic acid අපේ හැම ඇතුළටම උරාගෙන අපේ හැමේ pores clean කරලා pores minimize කරලා oil control කරලා ඒත් එක්කම අපේ හැම පැහැපත් කරන්න තියෙන blemish marks අඩු කරලා තියෙන pigmentations අඩු කරන්න මේ හැම දෙයකටම උදව් වෙනවා. විශේෂයෙන්ම මූණ විතරක් නෙමෙයි ඔයගොල්ලෝගේ ගෙල ප්‍රදේශය අඳුර වෙලා තියෙනවා නම් කිහිලි ප්‍රදේශය අඳුර වෙලා තියෙනවා නම් අන්න ඒ ප්‍රදේශයන් වලටත් මේ peeling solution mask එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට අඳුරුභාවය අඩු කරගන්න පුළුවන්. ඊළඟට මම සාමාන්‍යයෙන් ටිකක් අඩුවෙන් පාවිච්චි කරන හැබැයි ඒ තවත් හොඳ නිෂ්පාදනයක් තමයි මෙන්න මේ hyaluronic acid කියන්නේ. මේ ඇවිල්ලා hyaluronic 2% plus B5 කියන serum එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා B5 කියන්නේ ගොඩක් හොඳ නිෂ්පාදනයක් අපේ skin එක lighten කරන්න. හැබැයි ඊටත් අමතරව hyaluronic කියන ingredient එක ගැන දෙයක් කිව්වොත් hyaluronic කියන්නේ අපේ හැමට අපි ආලේප කරාම වාතයේ තියෙන තෙතමනේ නැත්නම් වාතයේ තියෙන ජල කොටස් අපේ හැමට උරා ගන්න ගොඩක් අපිට උදව් කරන නිෂ්පාදනයක්. ඉතින් ගොඩක් dry skin එකක් තියෙනවා නම් ඒ අයට මෙන්න මේ නිෂ්පාදනය ගොඩක්ම හොඳයි. හැබැයි oily skin එකක් තිබ්බයි කියලා සමහර වෙලාවල් තියෙනවා අපේ නළල ප්‍රදේශයන් මෙන්න මේ හරිය ප්‍රදේශයන් ටිකක් dry වෙන වෙලාවල් තියෙනවා combination skin එකක් තියෙනවා විශේෂයෙන්. ඉතින් ඒ වගේ එක්කෙනෙක්ට මේ hyaluronic acid එක සාමාන්‍යයෙන් උදේ කාලයේදී ඔයගොල්ලන්ට ආලේප කරන්න පුළුවන් ඔෆිස් යන්න කලින් මේකප් එකක් දාන්න කලින් බේස් එකක් විදියට. ඉතාමත්ම හොඳ ප්‍රොඩක්ට් එකක්. හැබැයි මට ගොඩක් වෙලාවට පාවිච්චි වෙනවා අඩුයි. මොකද මගේ තියෙන oily skin එකක් හින්දා මම ගොඩක් වෙලාවට මේ රාත්‍රී කාලයට පාවිච්චි කරන නිෂ්පාදනයන් තමයි පාවිච්චි වෙන්නේ. දහවල් කාලයට සමහර දවස් වලට මම මේක පාවිච්චි කරනවා. ඉතින් ගොඩක් වෙලාවල් වලට පාවිච්චි කරනවා අඩුයි. හැබැයි හොඳ නිෂ්පාදනයක්. අන්තිමටම තියෙන්නේ මෙන්න මේ rosehip seed oil එක. මේක ඇවිල්ලා 100% organic cold pressed rosehip seed oil එක. ඉතින් මේක ගොඩක් ඇත්තටම හොඳ තමන්ගේ ඇස් වටා ප්‍රදේශයන් වල තමයි. හැබැයි dry skin එකක් තියෙනවා නම් මේක මුළු මූණෙම ආලේප කරන්නත් පුළුවන්. මේකත් ඇත්තටම ගොඩක් හොඳයි. dark under eye area එකක් තියෙනවා නම් ඒ dark under eyes lighten කරන්න ගොඩක් හොඳ නිෂ්පාදනයක්. ඉතින් මෙන්න මේව තමයි මම The Ordinary brand එකේ පාවිච්චි කරන නිෂ්පාදනයන්. ඉතින් මම ගොඩක් ආස brand එකක්. මොකද ගොඩක් හොඳ තත්ත්වයේ quality products තියෙනවා skin care range එකකට. ගොඩක් මගේ skin එක මේ තත්ත්වයට ගන්න ගොඩක් මට උදව් වුණා මේ range එකේ products. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ලංකාවේ හොඳ authentic The Ordinary brand එකේ products ඔයගොල්ලන්ට දැන් ගන්න පුළුවන් The Glow Girls කියන page එකෙන්. ඉතින් මම ඒගොල්ලෝ contact number එක මෙතන දාන්නම්. ඒගොල්ලන්ට call එකක් දීලා ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ ඇනවුම් ලබා ගන්න පුළුවන්. ලබා දෙන්න පුළුවන්. ඇත්තටම ගොඩක් හොඳ නිෂ්පාදනයක්. මේක ලන්ඩන් වල manufactured product එකක්. ඉතින් හොඳ තත්ත්වයෙන් තියෙන product එකක්. ඉතින් ගිච්චර ගොඩාක් ලොකුවට expensive product එකකුත් නෙමෙයි. පිටරට ඔයගොල්ලෝ ඉන්නවා නම් ඇත්තටම ලේසියෙන්ම ඔයගොල්ලන්ට drug stores වලදී මේ The Ordinary කියන brand එක ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලාත් හිතෙනවා. පල්ලෙහා comment box එකේ comment කරන්න. තව කොයි වගේ videos ද ඔයගොල්ලෝ බලන්න කැමති කියලා. ඉතින් අමතක කරන්න එපා channel එක subscribe කරන්න. ඒත් එකම මේ වීඩියෝ එක යාළුවොත් එක්ක බෙදා හදා ගන්න share කරන්නත් පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.